අලි කලව හරින මැෂින් එකක් සවි කිරීමටයි. මේ මැෂින් එක හදලා තියෙන්නේ සුළු වියදමකින්. බයිසිකල් බ්‍රේක් බටයක් දාලා තියෙන්නේ මේ පින් එකක්. ඊට පස්සේ අපි මේ පින් එකට අපි ගැට ගහ ගන්නවා රතින්න කල්ලක්. රතින්න කල්ල ගැට ගහ ගන්න තමයි අපි අලියා එන අවස්ථාවට අලියා මේ ක්‍රියාව කරගන්නේ. අපි නෙවෙයි. දැන් මී කතුර මීයා ක්‍රියාව කරගන්නවා වාගේම අලියත් මේ ක්‍රියාව අලියා කරනවා. එතකොට අපි පැලේ ගොවිපොලේ පැලේ අපි ඉන්නකොට මේ වෙඩිල ඩෝං ගාලා ඇහෙනකොට අපට ඇහැරෙනවා. එතකොට කුඹුරට එන්න වෙන්නේ නැහැ. මේ පළවෙනි වෙඩිල්ල, මේක දෙවෙනි වෙඩිල්ල. දැන් පළවෙනි වෙඩිල්ල හැන්දෑවේ අටත් රාත්‍රී අටත් 11ත් අතර පළවෙනි මුරේ අලි එනවා. ඒ අලි මේ පළවෙනි මුරෙන් අයින් කරන්න පුළුවන්. දෙවෙනි මුරේ පාන්දර දෙකෙන් පස්සේ වෙනකොට දෙවෙනි වෙඩිල්ල පත් වෙනවා. එතකොට ගොවිපොළ කන්න වෙන්නෙම නෑ අලින්ගෙන්. මේක මේ පොඩි උපකරණයක්. මේක හැම ගොවියටම හොඳයි. අලින්ගෙන් බේරගන්න 70% විතර විශ්වාසයෙන් අපේ කුඹුර ආරක්ෂා කරන්න පුළුවන්. එක වී ගහක්වත් මගේ කුඹුරේ මේ වෙනකන් කෑවෙ නෑ. දැන් කපන්න දින හරි දැන් හෙට කපනවා. තව කෑවෙ නෑ. බය නැතු ඕනම ගොවි මහත්තයෙක් මේ උපකරණය ගැනත් අපට අවසර දුන්නොත් අපි ගොවි සංවිධානයට මේක අපි වෙළඳ පොළට දානවා දෙනවා. මේ තාක්ෂණය මේ රතින්න කල්ල ඉස්සර ලණුවේ ගැට ගැහුවේ. ලණුවේ ගැට ගහලා පැයකට පස්සේ පත් වෙන තමයි ලණුවට ගිනි තියලා තියලා අපි පැලට යන්නේ. දැන් අපි මේ ක්‍රියාව කරන්නේ රතින්න කල්ල අලියා පත්තු කරන ක්‍රමය. දැන් අපි නෙමෙයි පත්තු කරන්නේ, ඒ ක්‍රියාව කරගන්නේ අලියම. ඊට පස්සේ වෙළඳ පොළේ තියෙන රතින්න කරල් ගෙනල්ලා අපි එක කල්ලක සද්ද මදි නිසා අපි මේකේ මේ තියෙන නූල ඉවත් කර අපි කරල් දෙක කුඩු බෙහෙත් දාගන්න මේකේ වෙඩිල්ල තව වැඩි දියුණු කරන්න, වෙඩිල්ල සද්දේ වැඩි කරන්න. මේක නිමි සැලසිලි කරගන්න ඕන වැඩක්. මේ හදිස්සියේ පෙන්නන්නේ. මෙන්න මෙහෙම කරල් දෙක බෙහෙත් එක කරලට දාගන්න ඕනේ. දාලා මේක මේ පින් එකට මෙහෙම ඔබ්බල මේ වෙළඳ පොළේ තියෙන මේ බකට් කම්බියකින් අපි මේ පින් එක ඇතුළට මෙහෙම ඔබ්බල පුතා පොඩ්ඩක් අල්ලගන්න. මේක හොඳට පොටවල් දෙකක් වාගේ එන්න අඬුවෙන් පොඩ්ඩක් තද කරගන්න ඕන. හරි කියන්න. දැන් ඊට පස්සේ අපි මේ කණු දෙකට මේක සෙට් කරගන්නවා. අපි උඩ වීසි වෙඩිල්ල පුපුරනකොට මේක උඩ යනවා. ඒ නිසා අපි මේක පොඩි පටියකින් හරි ලණු කෑල්ලකින් හරි ගැට ගහ ගන්න ඕනේ. ගැට ගහ ගන්නවා හොඳට ආරක්ෂා සහිත ගැට ගහ ගන්න ඕනේ. මේක. මේකට මේ මී කතුරේ කරන ක්‍රියාවම කරන්න මේ රඳවන්න අපි පොඩි මද්දක් හදා ගන්නවා මෙතෙන්ට. මේ අගට. ඒ මද්ද හදා ගන්න ඕනේ ගැටේ ලිහෙන්නේ නැති ගැටයක් ගහ ගන්න ඕනේ. ගැට හතරක් පහක් ගහලා හොඳට හිර වෙන්න ගැටේ තියා ගන්න ඕනේ අපි. ඊට පස්සේ මේ ගැටේ පල්ලෙහා පැත්තට හරවන්න ඕනේ. අපි කණුවට හිටුව ගන්නකොට මේ කණුව ගන්න ඕනේ අපි අඩි දෙකහමාරක් තුනක් වෙන්න උස ගන්න ඕනේ. ඒ උසෙන් තමයි අලියට අත දාලා බහින්නත් බෑ, යටෙන් රින්ගන්නත් බෑ මෙහෙම. ඒකට අලියා මේ ක්‍රියාව කරන්නේ එක්ක හොඬෙන් අදින්න ඕනේ, නැත්නම් මේ කණුව කකුලෙන් මෙහෙම පා ගන්න ඕනේ. ඒ පාගෙනකොට අතන අර මැද්දෙන් මේ ලණුවේ තොල්ල පනිනවා. කියන්නේ මද්ද පනිනවා. පනිනකොට වෙඩිලි ඩෝං ගාලා පුපුරනවා. එතකොට පැලේ මම නින්දාගෙන හිටියත් මගේ නින්දෙන් ආහාර වෙලා ටෝච් එක එළිය අල්ල බලනකොට අලියා පේනවා. ඊට පස්සේ අලියා එලව ගත්තට පස්සේ ආයෙ එන්නේ පාන්දර. පාන්දර එනකොට දෙවෙනි වෙඩිල්ල අතන තියෙනවා. දෙවෙනි වෙඩිල්ලෙන් ඒ ක්‍රියාව කරනකොට උදේ එළි වෙලා. එතකොට එදා දවස ඉවරයි. මේ කණුව අපි හිටව ගන්නකොට සාමාන්‍ය අඩි 15ත් 12ත් වගේ අතර කණුව පරතර තියාගන්න ඕනේ. ඊට වඩා ඊට වැඩිය තිබ්බොත් මේ ලණුව මේ එල්ලෙන්න පුළුවන්. එල්ලුනොත් මූ අලියා කරන්නේ මේකට පිටෙන් බහිනවා. අලියට බහින්න නැති වෙන්න මේ නූල හොඳට ඇදෙනසේ මෙන්න මෙහෙම ඇදෙන්නම තියෙන කණුව මීටර 100 දිග තියෙන්නේ. මීටර 100 අපි දෙකට බෙදලා ගන්නවා. දෙකට බෙදලා ගත්තාම මීටර 50 50 දෙපැත්තට පරතර තියෙන්නේ. අපි ගන්නකොට එක පොටක් ලීයේ මෙහා කෙළවරෙන් ගන්නවා. මෙහාට වම් පැත්තට යන එක දකුණු පැත්තට යන එක ලී අනිත් පැත්තෙන් කරකවලා ගන්නවා. එක පැත්තටම ගත්තොත් මේ ඇදීම මේකෙන් මේ ස්පින් එක. මේකට කියන්නේ ස්පින් කෝටුව. මේකෙන් තමයි මේ ලණුව හරියට අල්ලගෙන ඉන්නේ අලියා එනකන්. අලියා එනකන් අල්ලගෙන ඉඳලා අලියා මේ ක්‍රියාව කරනකොට මේ ස්පින් එකෙන් මේ ලණුව අදිනකොට මේ ස්පින් එක ඇදල් දෙනවා. ඇදල් දෙනකොට මේ මද්ද දැන් නම් මේක මේ අපි වෙඩිල හරියටම සෙට් කරලා නෑ. මේ මද්ද මේ මෙහෙම පනින ස්පින් එකෙන්. පනිනකොට මේ ස්පින් එකෙන් මේ වැඩ කරනකොට මේ රතිඤ්ඤා කල් පුපුරනවා. මේක සුළු දෙයක්. මේ ගොවියන්ට හොඳයි. ගොවි සංවිධානයෙන් ඉල්ලුවොත් අපිට මේ ඉල්ලීමක් කළොත් අපේ මේ වැඩසටහන හොඳයි නම් අපි මේ ගොවි සංවිධානයට දෙන්න අපි කැමතියි. අපි අටවන කලින් අපි ඉස්සෙල්ලා මේ ලණුව ගැට ගහ ගන්න ඕනේ. ලණුව ගැට ගහ ගන්න මේ කූරේ මේ වෙඩිල්ල බාලා මේ කූර මෙහෙම මේ මද්දට දාලා මේක අපි ගැට ගහන අඟල් භාගයක් වාගේ තමයි කියලා මේ ලණුව හොඳට ඇදලා මෙහෙම ගැට ගහ ගන්නවා. ගැටේ හොඳට දා ගන්න ඕනේ, නැත්තම් වැඩේ ගැසුනොත් අපේ වැඩෙත් ඉවරයි. අලියාට ගොවිපොළට ඇතුල් වෙන්න පුළුවන්. ඒ හින්දා කරන වැඩේ හරියට කරගන්න ඕනේ. මෙන්න මෙහෙම හොඳට ගැට දෙකක් දාලා ලිහෙන්නේ නැති ක්‍රමයට මේක දාගන්න ඕනේ. අන්න ඊට පස්සේ දැන් අපට තියෙන්නේ මේ අන්තිම මොහොතේ කරලා යන ක්‍රියාව. දැන් අපි මේ ඉටි කොළේ පාවිච්චි කරන්නේ මේකට පින්න වදිනවට. මේ පින් එකේ තියෙන්නේ මේ වෙළඳ පොළෙන් ගන්න පොඩි මාධ්‍යයක් තියෙන්නේ. මේක අපි කියලා දෙන්නම් පස්සේ. මේක මේ පින් එක සීතල වුණොත් මේක පත්තු වෙන්න පුපුරන්න හොරයි. ඒකට තමයි අපි මේ දාන්නේ මේ පොඩෙන් උඩෙන් පොඩි ඉටි කොළයක්. ඉටි කොළේ දාලා මේ කූරේ මෙහෙම අමුණල රඳවල තියලා තමයි මේක අපි මෙහෙම අටවන්නේ. මෙන්න අටවන ක්‍රමය. මේක මී කතුරේ ක්‍රමය. මෙන්න මෙහෙම තිව්වා. ප්‍රවේශම මේක ගොවි නෝනට කරන්න පුළුවන්, ගොවි මහත්තයට කරන්න පුළුවන්. මෙහෙම මේ පොලිතීන් එක හොඳට මේ ස්පින් එක උඩින් හොඳට මේ කූර හරියට මේ අපි කියන්නේ මේකට මම කියන්නේ තොලි 20 කියලා කියන්නේ මේ ස්පින් එකේ මේ පිල්මන්ට් එකට වදින කෑල්ල කියන්නේ තොලි 20. තොලි 20 උඩ මෙහෙම තියල් ගානට මේ මද්ද අඟල් භාගය තමයි අලියට වෙලාවට පුපුරවන ගාන. ඊට වැඩි තිබ්බොත් අලියා බහින්න බැරි නෑ මරු වලින්. ඊට පස්සේ මෙහෙම අඟල් භාගයක් කඳවා ගන්නවා මේක. ඊට පස්සේ හිමීට අතාරනවා. මේක ස්පින් එක වැදුනොත් සග්ගල් පුපුරන අතේ ඉතින් මේ ක්‍රියාව හොඳට මේ ප්‍රවේශමට කරන්න පුළුවන්. මේක ගෑනු පිරිමි භේදයක් නෑ, ලස්සනට කරන්න පුළුවන්. මේක සිහියෙන් කරන්න ඕන වැඩක් නේ. මේක අතේදී පුපුරවත් වෙන්න දෙයක් නෑ. මේක රතිඤ්ඤ කල්ල රටට බය වෙන දෙයක්වත් නෑ. මේ අපි මේ ජාවාරම් වැඩකුත් නෙවෙයි, මේක හොඳ වැඩක්. මේක අපි කරලා බලමු. දැන් අපි මේක අලියා කරන ක්‍රියාව මං දැන් කරලා පෙන්නනවා. මේ වෙඩිල්ල පුපුරනකොට සත්තුන්ට කිසිම හානියක් නෑ, හිංසාවකුත් නෑ. අලියා මේ ඩෝංගල් පුපුරනකොට අලියා පනිනවා කැලේට. මේ අයින ඔක්කොම අලින්ගේ ප්‍රදේශයක්. මේ අලින්ගේ ප්‍රදේශ රෑකට මුර 3ක් 4ක් අලි එනවා. ඒ එන එක වළක්වා ගන්න මම මේ කුඹුරේ වී බේරගත්තා නම් ඕනම ගොවි මහත්තයෙකුට පුළුවන් ඕනම කුඹුරක එන මේ අලින්ගෙන් අලි පළව හරලා කුඹුර බේර ගන්න පුළුවන්. හැබැයි මේක අටවවා කියලා අපි ගෙදර ඉඳලා හරියන්නේ නෑ. ගොවි පොළේ පැලේ ඉන්න ඕනේ. පැලේ ඉන්නකොට Tamanට පේනවා වෙඩිල්ල පුපුරන්නේ අවල් දෙන්නේ. අපි නිදා ගන්න පුළුවන් හොඳට. නින්දෙන් එළි වෙනකන් එහරලි මහන්සි වෙන්න ඕනේ නෑ. හොඳට නිදා ගන්න පුළුවන්. වෙඩිල්ල පුපුරනකොට නැගිටලා බලන්න බලන් කොයි පැත්තේද වෙඩිල්ල පුපුරා කියලා. පැති දෙකක් තියෙනවා දෙපැත්තට බඳින්න පුළුවන්. තුනක් තියෙනවා තුන් පැත්තටම බලන්න. පැති හතරම අලි එන පැත්තන්. පැති හතරටම බඳින්න පුළුවන්. ඊට පස්සේ අර වගේ පැලක මේ අපි හොඳට නිදාගෙන හොඳට ඉන්න පුළුවන්. වෙඩිල්ල පුපුරන තමයි නැගිටින්න තියෙන්නේ. අපි දැන් මේක. මේ වෙඩිල්ල අලියා කරන ක්‍රියාවම මම කරවලා පෙන්වන්නම් මේ වෙඩිල්ල පුපුරන හැටි. මේ වෙඩිල්ල පත්තු වුණාට සතෙකුට හානියක් නෑ. ගින්දර ඇවිලෙන්නෙත් නෑ මේක. මෙතන පොඩ්ඩක් උදුල් ගල් තිබ්බා නම් තනකොළ මැරිලා තිබ්බොත් පොඩ්ඩක් උදුල් ගල් තිබ්බා නම් පරිසරයට හානියක් නෑ. මේ කිසි සතෙකුට හානියක් නෑ. මේ ආවරණේ පුපුරන් දෙයක්වත් නෑ. මේ යකඩ කෑලි ඇඟේ වදින දෙයක්වත් නෑ. මේක මේ බයිසෙල් මේ පින් එක හදලා තින්නේ බයිසෙල් බ්‍රේක් බටයකින්. මේක මහ ලොකු දෙයක් නෙමෙයි. මේ බලන්න බයිසෙල් බ්‍රේක් බට කෑල්ල මේ දාලා තියෙන්නේ. මේකේ අපි පොඩි මාධ්‍යයක් තියෙන පුරවල අපි අවශ්‍ය වුණොත් අපි මේක මේ කියලා දෙන්නම් හරියට තාක්ෂණේ. මේක එච්චර දෙයක් නෙමෙයි.